මේ තියෙන්නේ Oppo F15 කියන ෆෝන් එක. අයිබෝන් ඔය මේක තුල ඉන්නේ Geek YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. මගේ ඉතින් මේ 2020 වසරේදී Oppo ලා මුලින්ම රිලීස් කරන F series smartphone එක. ඒ තමයි Oppo F15. ෆෝන් එකේ මිල ගණන් ඇතුළු විස්තර ගැනම පල්ලා description එකේ වගේම comment section එකේ දාලා තියෙනවා. කොහොමද ඔය ෆෝන් එක ගැන කතා කරන්න මුලින් පටන් ගමු design එකෙන්. මංගා Oppo F15 එකේ lightning black කියන කලර් එක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒත් එකම තවදුරටත් unicorn white කියන කලර් එකකිනුත් ඔයාලට මේ 15 එක ශ්‍රී ලංකාවේදී මේදී මිලදී ගන්න හැකියාව තියෙනවා. ෆෝනේ ප්‍රධාන කැමරාස් 4ක් ලැබෙනවා. ඊට එහා පැත්තෙන් අපිට flash light එක බලා ගන්න හම්බෙනවා. ඒත් එකම Oppo logo එක බලා ගන්න හම්බෙනවා. ගොඩක්ම ලස්සන gradient color design එකක් අපිට light එකත් එක්ක reflect වෙනවා බලා ගන්න හම්බෙනවා. ෆෝන් එකේ ඉදිරිපස අපිට අඟල් 6.4ක full HD plus කියන resolution එකත් එක්ක display එකක් බලා ගන්න හම්බෙනවා. මේක AMOLED display එකක්. ඒත් එකම Corning Gorilla Glass version 5 වලින් මේ display එක protect වෙලා තියෙනවා. මේ display quality ගැන සතුටු වෙන්න පුළුවන්. ඒ වගේම outdoor brightness range එක ගැන සතුටු වෙන්න පුළුවන්. මොකද විශේෂයෙන් මේ ෆෝන් එකේ AMOLED display එකක් එන්නේ. කලින් මම කතා කරපු Oppo Reno ෆෝන් එකේ වගේම මේ ෆෝන් එකෙත් in-screen fingerprint එකක් අපිට බලා ගන්න හම්බෙන නිසා මේ in-screen fingerprint එකට අමතරව අපිට තවදුරටත් face recognition ලැබෙනවා. මේ දෙකම අපිට biometrics විදිහට පාවිච්චි කරන්න පුළුවන් Oppo F15 එක unlock කරන්න. ෆෝන් එකේ අපි dewdrop design එකක් එක්ක notch එකක් බලා ගන්න හම්බෙනවා. මේකෙත් අපිට බලා ගන්න හම්බෙන selfie camera එක. selfie camera එක විදිහට megapixel 16ක AI camera එකක් ලැබෙන්නේ. ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරලා තියෙන විශේෂම දෙයක් තමයි මේ පාර Oppo ආයතනයේ try කරලා තියෙනවා මේ ෆෝන් එක ගොඩක්ම සිහින්ව ඩිසයින් කරන්න. අඟල් 7.9ක විතර ඝනකමක් තමයි අපිට මේ ෆෝන් එකේ බලා ගන්න හම්බෙන්නේ. කලින් මොඩල් එකත් එක්ක කම්පෙයාර් කරද්දී 10%ක විතර වෙනසක් අපිට බලා ගන්න හම්බෙනවා. ඒ වගේම ග්‍රෑම් 172ක් විතර බරක් බලා ගන්න හම්බෙන්නේ. මේක නිසා ගොඩක්ම අතර සැහැල්ලුයි. ඒක නිසා ෆෝන් එක තනි අතින් පාවිච්චි කරද්දී අතර සැහැණ සැහැල්ලුවක් තේරෙනවා. කැමරාස් ගැන කතා කරද්දී ෆෝන් එකේ පසුපස ප්‍රධාන කැමරාස් 4ක් තියෙනවා. මේ කැමරාස් හතර අපිට ලැබෙන මෙගාපික්සල් 48ක සාමාන්‍ය wide sensor එකක්. මේක පාවිච්චි කරලා අපිට ගොඩක් detailed photos capture කරන්න පුළුවන්. ඒත් එකම 8 megapixel ultra wide sensor එකක්. මේක පාවිච්චි කරලා අපිට ගොඩක් ලොකු range එකක් capture කරන්න පුළුවන්. ඒත් එක megapixel 2ක monochrome sensor එකක් එක්කම megapixel 2ක depth sensor එකක් අපිට බලා ගන්න හම්බෙනවා. ඉතින් මේ කැමරාස් හතරත් එක්කම Oppo ලගේ AI beauty technology එක පාවිච්චි කරලා අපිට ගොඩක් ලස්සන portraits photos capture කරන්න පුළුවන්. ඒත් එකම AI scene recognition කියන feature එකත් මේ ෆෝන් එකේ බලා ගන්න හම්බෙනවා. මේකත් එක්ක අපි ෆෝන් එක point කරන්නේ මොන object එකක් මතද කියලා හඳුනගෙන ඒකට අදාළ හොඳම colors පාවිච්චි කරලා මේ කැමරා එකෙන් ඒ ෆොටෝ එක optimize කරලා අරන් දෙනවා බලා ගන්න හම්බෙනවා. ඒත් එකම තවදුරටත් depth sensor එක වගේ පාවිච්චි කරලා අපිට හැකියාව තියෙනවා ගොඩක් හොඳ portrait එහෙම නැත්නම් background එක blur වෙච්ච bokeh effect එකත් එක්ක photos capture කරන්න මේ Oppo F15 එකේ අපිට අවස්ථාව තියෙනවා. අපි selfie camera ගැන කතා කරද්දී මෙතන megapixel 16ක කැමරා එකක් බලා ගන්න හම්බෙනවා. මේ megapixel 16ක කැමරා එකත් එක්ක මම කලින් කතා කරපු AI beauty technology එක ලැබිලා තියෙනවා. මෙන්න මේකත් එක්ක අපිට ගොඩක් stunning selfies capture කරන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ performance ගැන කතා කරද්දී අපිට ෆෝන් එකත් එක්ක 8GB RAM එකක් ලැබෙනවා. ඒ වගේම GB 128ක internal storage එකක් ලැබෙනවා.
ෆෝනේ පවර්ඩ් MediaTek chipset එකකින් මේක 12 nanometer chip එකක්. ඒත් එක්කම අපිට CPU එක විදිහට octa-core CPU එකක් බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ performance ගැන සතුටු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම Reno 3 එකේ විදිහටම අපිට මේ ෆෝන් එකේ game space කියලා gaming mode එකක් බලා ගන්න හම්බ වෙනවා. මේකත් එක්ක ෆෝන් එකේ නිතරම games සෙල්ලම් කරන කෙනෙක්ට ඔයාලට ඒක සෑහෙන පහසුවක් වෙනවා. ෆෝන් එකට එකවර SIM cards දෙකක් එක්කම SD card එකක් ඇතුල් කරන්න පුළුවන්. මේ තුනම එකවර භාවිත කරන්න හැකියාව තියෙනවා. ඔය SD card එක පාවිච්චි කරනකොට තවදුරටත් GB 256 දක්වා storage එක extend කරගන්න හැකියාව තියෙනවා. ෆෝන් එක මේ විදිහට රන් වෙන්නේ Android 9, Android Pie. ඒ වගේ මේකට බේස් වෙන්නේ Oppo ලගේම ColorOS 6.1.2 කියන version එක. ඉතින් කොහොමවත් අපිට ෆෝන් එකේ Google applications pre-installed ඉතින් ලැබිලා තිනවා. විශේෂයෙන් මේ ෆෝන් එකත් අපිට VOOC 3.0 fast charging facility එක ලැබෙනවා. මේක 20 watt charge එකක්. ඒක නිසා අපිට ෆෝන් එකේ 150ක් මිනිත්තු 30ක් ඇතුළත charge කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම අද කතා කරේ Oppo F15 කියන ෆෝන් එක ගැන. ඔයා මොකද මේ ෆෝන් එක ගැන හිතන්නේ? ඔයා මේ විදිහට F15 එක පාවිච්චි කරනවා නම් ඔයාට තියෙන අදහස් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයා මේ ෆෝන් එක මිලදී ගන්න බලාපොරොත්තු වෙනවද කියලාත් මේ වීඩියෝ බලන අයට දැනගන්න මාත් එක්ක අද පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ ෂෙයා කරත් ඔයාගේ නොදන්න යාළුවන්ටත් මේ වීඩියෝ බලන්න පුළුවන් වේවි. ඒ වගේම ඔයසගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. අපි ආයෙත් අලුත් වීඩියෝ ගාමිනක ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.